අටවන ගාථා රත්නය. යෝ චේවස්ස සතං ජන්තු අග්ගිං පරිචරේ වනේ ඒකංච භාවිතත්තානං මුහුත්තම්පි පූජයේ සායේව පූජනාසෙය්‍යෝ යංචේවස්ස සතං උතං. යම් කෙනෙකු සියක් අවුරුද්දක් මුළුල්ලේහි වනහි ගිනි දෙවියන් පුදනවාට වඩා සීලාදී ගුණ දහම් වැඩූ එකම ආර්ය පුද්ගලයෙකුට එක් මොහොතකදීම කරන පූජාව උතුම් වන්නේය..